සමින්හන්ස දෙමාපියෝ දරුවෝ අතර සැමියන් බිරින්දෑවරු අතර ආයතන ප්‍රධානීන් සේවකීන් අතර මේ කියන කරුණාව ආදරය කියන කාරණා අපිට අද සුලබව පෙනෙන්නට නැත්තේයි ස්වාමින්වහන්ස ආදරේ රැකවරණය ඕවනෝන වර්තමාන සමාජයේ බලාපොරොත්තු වෙන්න බෑ සිල්පද බිඳින සමාජයක අපසල් වඩන සමාජයක නෝන කවදාක්වත් ආදරය කරුණාව මෛත්‍රිය කියන කාරණේ අපිට බලාපොරොත්තු වෙන්න බෑ නිරේතුරුවම සිල්පද බිඳින සමාජයක අකුසල් මූලයන් වැඩෙන සමාජයක ආදරය කියන අර්ථය නෝනා නිරේතුරුවම ද්වේෂය වෙතින් ඉදරගෙනයි කියන්නේ ආදරය කියන වචනේ අර්ථය නිරේතුරුවම මෝහය නැත්තම් අකාරුණික භාවය වෙතින් ඉදරගෙනයි කියන්නේ එන්න ඉතින් ආදරය කියන වචනේ අර්ථය කරුණාව කියන වචනේ අර්ථය ද්වේෂය වෙතින් උදුරාගත් සමාජයක නෝනා කවදාක්වත් අනාගතයේ ආදරයේ නාමයෙන් තජ්මහල් ඉදි වෙන්නේ අනාගතයේ ආදරයේ නාමයෙන් තජ්මහල් ඉදි වෙන්නේ ඉදි වුණොත් ඉදි වෙන්නේ නෝනා කඳුළු ස්මාරකයන් පමණක්මයි ඒ නිසා අනිවාර්යෙන්ම මේ යථාර්ථය දැකලා අපි දක්ෂ වෙන්න ඕනේ නෝනා හැමෝම කුසලයේ තුල ශක්තිමත් වෙයි මේ සමාජයේ වෙන්නා වූ විනාශයන් දැකලා අනේ අපේ පිටිපස්සේ බලවත් අකුසල් ඇති කියන තැනට හිතන් ඒ වර්තමාන සමාජයේ තියෙන ලොකුම දුර්වලකම ඒකයි අපිට මුදල් ලැබෙනවා නම් රැකියාවක් තියෙනවා නම් අපේ කටයුතු අපිට එදිනෙදා සාර්ථකව කරනවා නම් අපි මේ කර්මයේ කර්මඵල විශ්වාස ගැන හිතන්නේ නැහැ අනේ අපේ පිටිපස්සේ කොච්චර බලවත් අකුසල් ඇද්ද කියලා හිතන්නේ නැහැ දැන් මම භික්ෂුවක් හැටියට නෝනා මට ඊළඟ පැයේ මොකක් වෙයිද කියලා මට විශ්වාසයක් නැහැ කෙනෙක් මගේ බෙල්ල මිරිකලා මල්ල දාන්න පුළුවන් වහ ටිකක් දීලා මරලා දාන්න පුළුවන් වාහනයකට ඇදලා මැරෙන්න පුළුවන් ඊළඟ තප්පරේ ඊළඟ පැයේ මොකක් වෙයිද කියලා මට නම් විශ්වාසයක් නැහැ මොකද අපි සංසාරේ කළා වූ බලවත් අකුසල් පාකේ තියෙන පිටිපස්සේ ඒ නිසා අපි දන්නේ නැහැ කොයි වෙලාවෙ මොහොතක් වැරදි වෙයිද කියලා ඒ නිසා මේ මොහොතේ සතියෙන් සීයේ ජීවත් මම භික්ෂුවක් ඇටියට මේ මොහොතේ වුණා සමාජයට යන්නේ නැත්තේ මම දන්නවා සමාජය කියන්නේ මාර ධර්මයක් කියන කාරණා මාර ධර්මයක්ම කියන කාරණා ඒ නිසා අපි මේ මොහොතේ සමාජයට ගියත් පෙරලා සමාජයෙන් බලවත් වූ අනුතුරු අපිට සිද්ධ වෙන්නේ මොකද අපේ පිටිපස්සේ බලවත් අකුසල් තියෙන ඒ නිසා මේ මොහොතේ සතියෙන් සිහියෙන් හිටියොත් අපිට ඒ බලවත් අකුසල් විපාකෙට එන එක අවම කරගන්න එන්න බලවත් අකුසල් විපාකෙට එන එක අවම කරගන්න ඉනිසා නිරේතුරුවම අපි දක්ෂ වෙන්න ඕනේ අතීත අකුසල් තියෙනවා නම් ඒක විපාකෙට එනවා අතීත කුසල් තියෙනවා විපාකෙට එනවා නමුත් වර්තමානයේ තුල ඔබ සතියෙන් සිහියෙන් ජීවත් වෙනවා නම් එනවාද අපිට පුළුවන් වෙන්න තියෙන දේ අවම කර ගන්න වෙන්න තියෙන දේ අවම කර ගන්න ඒ නිසා සෑම කෙනෙක්ම වර්තමානයේ තුල සතියෙන් සිහියෙන් ජීවත් වෙනවා ඒ ජීවත් වෙන්නේ මොකද්ද අපි සංසාරයේ සාරා සංක කල්ප ලක්ෂ ගානක් ගෙවාගෙන ආපු ගමනක් පටිච්ච සමුප්පන්නව ඒ පටිච්ච සමුප්පන්නව ආපු ගමනේදී අප්‍රමාණ අකුසල් අපේ පිටිපස්සේ විපාකෙට තියෙනවා ඒ නිසා අපි යම් මොහතක වරද්ද ගත්තොත් සියල්ලම වැරදිලා යනවා මොකද සංස්කාර කියන්නේ මායාවක් संस्कार मारया निरेतुरुम पिटिपास रेकदी इन्नो अवस्थावक केनक विपाकेट एन नमुत अपि मे मोहते सतियेन सीयेन गिलिहुनोत मारया अकुसल विपाकेट एन एनिसा मे मोहते सतियेन सीयेन इन्न मे मोहते सतियेन सीयेन इन्नवा कियन्ने बिच्चुवक हटियट मट प्रातिमोक्षय तुल मन सतियेन सीयेन इन्न बुदुरायन्वांसे एपा कियन तैन वलट मन यान्ने नेहे बुदुरायन्वांसे एपा कियेदु दे मन परिहरणय करन्ने नेहे ඒ කියන්නේ සතියෙන් සිහියෙන් ඉන්නවා මන් දන්නවා සතිය සිහිය පොඩ්ඩක් හරි ගිලිහුණ තැන මාරයා පහර දෙනවා මොකද අකුසල් අපේ පිටිපස්සේ නිසා ඔබලා දීපින්න තුල්ලා දැනගන්න ඕනේ අපේ පිටිපස්සේ බලවත් කුසල් වගේම අකුසල් තියෙනවා ඒ නිසා මේ මොහොත ධර්මයේ තුල කුසලයේ තුල ශක්තිමත් වෙන්න එහෙම වුණොත් වෙන්න තියෙන දේවල් අවම කරගන්න නමුත් ඔබට සතිය සිහිය තුල ඉන්න ඉඩ දෙන්නේ නැත්තේ ඒ අනිවාර්යම ඔබ පිටිපස්සේ අකුසලෙ තියෙනවා අකුසල් තියෙන එකයි ඔබට සතිය සිහිය තුල ඉන්න දේ ඉඩ දෙන්නේ නැත්තේ නමුත් ඉන්න ඕනා එහෙම වෙලා විනාශයකට ගියා ඒකෙන් අපිට දුක් වෙන්න අවස්ථාවක් නැහැ